යථාගාරං සුච්චුන්නං වුට්ඨීන සමතිවිච්ඡති। ඒවං සුභාවිතං චිත්තං රාගෝ න සමතිවිච්ඡති. ගෙයක වහලය සෙවිලි කරලා තියෙන්නේ නියම පිළිවෙලට නම් වැස්ස වහිනකොට ඒ වහලය තුළින් ගෙට වතුර ගලන්නේ නෑ. සමථ විදර්ශනා භාවනාවෙන් දියුණු කරපු සිතත් ඔය වගේම තමයි. ඒ සිත තුළට රාගය ඇතුල් වෙන්නේ නෑ..